ඔයත් උසස් පෙළට ICT කරන කෙනෙක්ද? ICT විෂය ඉහළින්ම සමත් වෙන්න අවශ්‍යම කෙටි සටහන් සහ අනුමාන බහුවර්ණ ගැටලු බලා ගන්න හොඳම පොත් යුගලක් ගැන තමයි මේ කියන්න යන්නේ. එකක් තමයි A-level ICT Trust Book. නව විෂය නිර්දේශයට අනුකූලව සියලු පාඩම් ආවරණය වන පරිදි සකස් කළ කෙටි සටහන් සංග්‍රහය. අවශ්‍යම සටහන් පහසුවෙන් පරිශීලනය කළ හැකි ලෙස මෙහි ඒ ඒ අනු ඒකක වෙන් කර දක්වමින් සිද්ධාන්ත කරුණු, ගැලවීම් සටහන්, රචනා ගැටලු අන්තර්ගත නිසා ලේසියෙන්ම පාඩම් මතක තියාගන්න පුළුවන්. පාඩම් කරන්න ඕන ටික හරියටම බලා ගන්න. මෙම පොත ICT කරන ඔයා ගාව තියෙන්නම ඕනේ. අනිත් පොත තමයි A-level ICT MCQ 1001. සියලු ඒකක ආවරණය වන පරිදි විභාග බර තැබීම් සහිතව සකස් කළ බහුවර්ණ ප්‍රශ්න සහ පිළිතුරු සංග්‍රහය. මෙහි Python පාඩමෙන් ගැටලු 160ක්. නෙට්වර්ක් පාඩමෙන් ගැටලු 140ක්, ඩේටාබේස් පාඩමෙන් ගැටලු 130ක්, තොරතුරු පද්ධති පාඩමෙන් ගැටලු 110ක් ඇතුළුව සියලුම ඒකක වලින් විභාග අනුමාන බහුවර්ණ ගැටලු 1001ක් අන්තර්ගත වෙනවා. සියලුම ගැටලු වීඩියෝ මගින් විවරණ කිරීමද සිදුවේ. A-level ICT කරන ඔයාට හොඳ රිසල්ට් එකකට යන්න ඔයා ළඟ තිබිය යුතුම පොත් යුගලක් තමයි මේ පොත් යුගල. ඉතින් ICT Trust Book කෙටි සටහන් පොත රුපියල් 1500කටත් ICT MCQ 1001 පොත රුපියල් 2000ක් වන අතර එකවර මේ පොත් දෙකම ගෙන්වා ගන්නවා නම් රුපියල් 3000කට ඔයාගේ නිවසටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වටින පොත ලබා දෙන්නේ තාක්ෂණ වේදය පිළිබඳ උපාධිධාරී පිළිතුරු පත්‍ර පරීක්ෂක පාසල් ආචාර්ය. ඒ විතරක් නෙවෙයි, DP Education දේශක සමිත දිල්ෂාන් සර් විසින් මාර්ගගත පාඩම් සහ වැඩි විස්තර ලබා ගන්න. 078 688 688 0 අංකයට ට්‍රස්ට් බුක් ලෙස WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ICT විෂයට ඒ එකක් ගන්න ඔයා දැන්ම සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය වන පරිදි සකස් කළ මෙම පොත් යුගල ඔයත් මිලදී ගන්න..